හායි ගයිස්, ඉතින් අද අපි පොඩි මැජික් එකක් කරලා බලමුද? හරි ගයිස්, ඉතින් අද අපිට මේකට ඉස්සෙල්ලාම ඕනේ වෙනවා ෆ්‍රිජ් එකේ තියලා ගත්ත පීරිසියක්. ඒ වගේම ගයිස්, ගිනි පෙට්ටියේ මෙන්න මේ උඩ තියෙන කෑල්ල අපි ගලවලා බලමු. මෙන්න මේ කෑල්ලේ ගයිස් අපිට මෙන්න මේ විදිහට මෙන්න මෙහෙම කරලා උඩ කෑල්ල විතරක් ගලවලා ගන්න ඕනේ. ඊට පස්සේ ගයිස් මේ කෑල්ල පොඩ්ඩක් ඇන්ගල් එකට නමා ගන්න ඕනේ. හරි ගයිස්, ඊට පස්සේ තියෙන අපිට මේක පත්තු කරන්න. ඊට පස්සේ ගයිස් අපි මේක මෙන්න මේ විදිහට මේ උඩින් තියාගන්න ඕනේ. හරි ගයිස්, ඉතින් දැන් මේක පත් කරලා ඉවරයි. අපි දැන් මේක මේ කෑලි ටික අයින් කරගමු. හරි ගයිස්, ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකේ මේ කහ පාට ජෙල් එකක් වගේ හැදලා තියෙනවා. ගයිස්, ඉතින් දැන් අපි මේක අතේ ගාලා බලමු මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ අපි පේනවා ඉතින් මොකද්ද වෙන්නේ කියලා. යෝ ගයිස්, ඉතින් ඔයාලා දකින්න ඇති මගේ අතෙන් ලුණු යනවා. ඉතින් මේ වැඩේ ඔයාලත් කරලා බලන්න. එහෙනම් ගයිස්, අපි ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු.